අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මොනවද මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝ කියන්නේ වගේම මෙන්න මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝ කොහොමද අපි හොයාගන්නේ වගේම මෙන්න මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝ කොහොමද අපි භාවිතා කරන්නේ වගේම ක්‍රියේටිව් කොමන් වීඩියෝ භාවිතා කරලා අපිට මොනරයිස් අප්‍රූව් කරන්න අප්‍රූව් එක දෙනවද එහෙම නැත්නම් දෙන්නේ නැද්ද කියලා අද වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් channel එකට අලුත් කෙනා subscribe කරලා එකතු වෙන්න කියනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් අපි මුලින්ම බලමු මොනවද මෙන්න මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝ කියලා. ඉතින් ආ YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරනකොට ඔයා මෙන්න මේ YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරන තැන මෙන්න මේ ටැග්ස් දාන්න තැනින් පල්ලෙහාන් තියෙන ඔයාගේ වීඩියෝ එකට අදාළ ලයිසන් එක තෝරන්න තියෙනවා. ඉතින් ආ මෙතනදී YouTube ස්ටෑන්ඩ් ලයිසන් එක දුන්නා. ඔයාගේ අවසරයකින් තොරව YouTube එක තුල ඔයාගේ වීඩියෝ එක භාවිතා කිරීමේ හැකියාවක් මෙයාට නැහැ. හැබැයි ඔයා මෙන්න මෙතනදී ක්‍රියේටිව් කොමන් යටතේ ඔයා වීඩියෝ එක අප්ලෝඩ් කරගොත් මෙන්න මේ ඔයාගේ වීඩියෝ එක වෙනත් කෙනෙකුට භාවිතා කරලා එයාගේ වීඩියෝ කොටසකුත් ඇඩ් කරලා මෙන්න මේක YouTube එකට අප්ලෝඩ් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේ YouTube එකේ තියෙන ක්‍රියේටිව් කොමන් ලයිසන් එකට තියෙන වීඩියෝ හැම එකම භාවිතා කරන්න බෑ වගේම මෙන්න මේක සමහරක් වීඩියෝ එක මොනරයිස් කිරීමේ හැකියාව නැහැ. ඒ කියන්නේ මෙන්න මේ YouTube එකේ තියෙන ක්‍රියේටිව් කොමන් වීඩියෝ වලට සමහර ඒවා භාවිතා කරන්න බෑ වගේම මෙන්න මේ වීඩියෝ සමහර වෙලාවට මොනරයිස් කිරීමේ හැකියාවක් නැති වෙනවා ඕගොල්ලොන්ට. ඉතින් කොහොමද මෙන්න මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝ අපි හොයාගන්නේ? ඉතින් ඔයා මුලින්ම යනවා ඔයාගේ YouTube එකට. ඉතින් ඔයා YouTube එකට ගිහින් ඔයාට වීඩියෝ එකට අදාළ ක්‍රියේටිව් කොමන් වීඩියෝ එකට අදාළ දේ ඔයා මෙන්න මේ සර්ච් බාර් එකේ සර්ච් කරගන්න. මෙන්න මේ සර්ච් කරගත්තාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වීඩියෝ ලිස්ට් එකක් ඕගොල්ලොන්ට සජෙස්ට් වෙනවා. ඉතින් මේ වීඩියෝ උඩින් ඕගොල්ලෝ බලා ගන්නකොට මෙන්න සර්ච් අයිකන් එක පැත්තේ බලා ගන්න පුළුවන්. ඕගොල්ලොන්ට මෙන්න මේ ෆිල්ටර් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේ ෆිල්ටර් කියන ඔප්ෂන් එක ඕගොල්ලෝ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ ෆිල්ටර් කියන ඔප්ෂන් එක ඕගොල්ලෝ ක්ලික් කරගත්තාම ඕගොල්ලෝ බලා ගන්න පුළුවන්. මෙන්න මේ ක්‍රියේටිව් කොමන් කියලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේක ක්ලික් කරපු ගමන් බලා ගන්න පුළුවන්. ඔයා කරපු සර්ච් රිසල්ට් එකට අනුව ඔයාට ක්‍රියේටිව් කොමන් වීඩියෝ හම්බලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් වීඩියෝ එකක් ඕගොල්ලෝගේ සර්ච් රිසල්ට් එකට අනුව ඔයාට ගැලපෙන වීඩියෝ එකක් මෙන්න මෙතනින් තෝරගෙන ඕගොල්ලන්ට මෙන්න මේ තෝරගෙන මෙන්න මේ වීඩියෝ එක ඕගොල්ලෝ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ වීඩියෝ එක ඕගොල්ලෝ ක්ලික් කරලා මෙන්න මේ වීඩියෝ එක ඇතුළට ගිහින් මෙන්න මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකට යන්න. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහින් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වීඩියෝ එක මොන වගේ දේවල් සඳහාද භාවිතා කරන්න පුළුවන්. මේ වීඩියෝ එක මොනරයිස් කරන්න පුළුවන්ද? ඒ වගේම මෙන්න මේ වීඩියෝ එක views content යටතේ භාවිතා කිරීමේ හැකියාව තියෙනවද නැද්ද කියලා ඕගොල්ලෝ මෙන්න මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මෙන්න මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝ ඔයා භාවිතා කරලා ඉතින් ඔයාලා මෙන්න මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝ එකක් ඔයා කොහොමද YouTube එකට අප්ලෝඩ් කරන්නේ කියලා අපි දැන් බලමු. ඉතින් ඔයා ක්‍රියේටිව් කොමන් වීඩියෝ එකක් සමග ඔයාගේ වීඩියෝ එක ඇඩ් කරලා ඔයගොල්ලෝ මෙන්න මේක එඩිට් කරලා ක්‍රියේටිව් කොමන් වීඩියෝ එකයි ඔයාගේ වීඩියෝ එකයි දෙක එකට කරලා ඔයා මෙන්න මේක එඩිට් කරලා YouTube එකට අප්ලෝඩ් කරොත් ඔයාලට කිසිම ගැටලුවක් නැතුව මෙන්න මේක YouTube ස්ටෑන්ඩ් ලයිසන් එකෙන් හරි ක්‍රියේටිව් කොමන් වීඩියෝ ලයිසන් එක යටතේ ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ වීඩියෝ එක අප්ලෝඩ් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝ හැම කෙනෙක්ම භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. නමුත් ඔයාගේ වීඩියෝ එකක් අනිවාර්යයෙන් මෙන්න මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝ එක සමග ඔයාගේ කොටසක් ඔයාගේ වීඩියෝ කොටසක් අනිවාර්යයෙන්ම මෙන්න මේක භාවිතා කරලා තමයි ඔයාගේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න ඕන. එහෙම නැතුව ඔයා මෙන්න මේ 100%ම ක්‍රියේටිව් කොමන් වීඩියෝ යටතේ ඔයා ක්‍රියේටිව් කොමන් වීඩියෝ අප්ලෝඩ් කරනවා නම් ඔයාගේ channel එකට views content යටතේ ඔයාගේ channel එක reject වීමේ හැකියාව තියෙනවා. ඔයා මෙන්න මේ 100%ම ඔයා මෙන්න මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝ ඔයා භාවිතා කරලා මෙන්න මේ YouTube එකට අප්ලෝඩ් කරගුවොත් ඉතින් මෙන්න මේම ඔයාගේ channel එක reject නොවෙන්න ඔයා මෙන්න මේ voice over, face cam, comedy, gossip, news, document මෙන්න මේ ඕනෑම දෙයකට ඔයාට මෙන්න මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝ භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. නමුත් ඔයාගේ වීඩියෝ කොටසකුත් මෙන්න මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝ සමග අනිවාර්යයෙන්ම ඔයා එකතු කරන්න ඕන. ගොඩක් වෙලාවට ඔයා මෙන්න මේ face cam voice over වීඩියෝ කරලා දෙනවා නම් ඔයගොල්ලන්ට මොනරයිස් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා ක්‍රියේටිව් කොමන් වීඩියෝ භාවිතා කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ වැලියු එකක් එහෙම නැත්නම් ඔයාගේ වීඩියෝ එක අන්තර්ගතයක් තිබීම අනිවාර්යයෙන්. එහෙම නැත්නම් ඔයාගේ channel එක රිජෙක්ට් වෙනවා, මොනරයිස් එකක් ඩිසේබල් වෙනවා, මොනරයිස් එක අප්‍රූව් එක ඔයගොල්ලොන්ට දෙන්නේ නැති වෙනවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝ කියන්නේ මොනවද? ක්‍රියේටිව් කොමන් වීඩියෝ කොහොමද භාවිතා කරන්නේ? ක්‍රියේටිව් කොමන් වීඩියෝ කොහොමද අපි හොයාගන්නේ? ක්‍රියේටිව් කොමන් භාවිතා කරලා අපි කොහොමද වීඩියෝ අප්ලෝඩ් කරන්නේ කියලා. ඉතින් මම අද මේ වීඩියෝ එක කතා කරවුවා. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන් ලයික් කරන්න කියනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වීඩියෝ එක ඔයගොල්ලෝ නොදන්න යාළුවෝට දැනගන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඊළඟ වීඩියෝ එකේ ඉක්මනට හම්බෙමු. සුබ දවසක්.